පිටරටට යවන අපනයනය කරන කුරුඳු කන්ටේනර් ගණන් සමහර වෙලාවට ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. අපි ජේසිලෝන් සිරිමන් පුද්ගලික සමාගම සෞඛ්‍ය ආරක්ෂිත කුරුඳු නිෂ්පාදනය කරන්නේ කොහොමද? මේ සෞඛ්‍ය ආරක්ෂිත කුරුඳු සඳහා තත්ත්ව සහතිකයක් ලබා ගන්නේ කොහොමද? අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම. quality cinnamon beyond tradition. එවන් නැත්නම් සම්ප්‍රදායෙන් ඔබට ගුණාත්මක කුරුඳු යන තේමාව යටතේ ඔබ වෙත ගෙනෙනු ලබන YouTube වැඩසටහන් මාලාවේ පළමු වැඩසටහන සමග ඔබ මේකට වෙලා ඉන්නේ. මම ජේසිලෝන් සිනමන් සමග ගියාන් අතපත්තු. එසේනම් රැඳී සිටින්න මේ වැඩසටහනේ අවසාන තප්පරයේදී. ශ්‍රී ලංකීය කුරුඳු. එවත් නැත්නම් true cinnamon. සිනමම් සෙල්නිකම් කියන්නේ ලංකාවටම ආවේනික වෙච්ච ලෝක වෙළඳපොලේ ශ්‍රී ලාංකීය සන්නාමයක්. අවුරුදු 500කටත් වඩා ඈත අතීතයක් තියෙන ශ්‍රී ලාංකීය කුරුඳු වලට ලෝක වෙළඳපොලේ හොඳ ඉල්ලුමක් පැවතුණා. නමුත් අද වෙන විට ප්‍රමිතියකින් තොර කුරුඳු එහෙමත් නැත්නම් සෞඛ්‍ය ආරක්ෂිත භාවයකින් තොරව නිෂ්පාදනය කරන ලද කුරුඳු වෙළඳපොලට පැමිණීමත් එක්ක වෙළඳපොලේ ලාංකීය කුරුඳු වලට තියෙන ඉල්ලුම අඩු වෙමින් යනවා. පාරිභෝගිකයා තුල අද වෙන විට පිරිසිදු නිෂ්පාදනයක් සෞඛ්‍ය ආරක්ෂිත නිෂ්පාදනයක් කියන්නේ මොකක්ද කියන දේ ගැන හොඳ දැනුමක් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ලංකාවෙන් පිටරටට යවන අපනයනය කරන කුරුඳු කන්ටේනර් ගණන් සමහර වෙලාවට ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ කුරුඳු පිරිසිදු නැහැ. ලංකාවේ කුරුඳු වල අපද්‍රව්‍ය තියෙනවා කියන දේ පිළිබඳ පාරිභෝගිකයා තුළ මේ වන විට ගැටලුවක් ඇති වෙලා තියෙනවා. එහෙම නිසා තමයි ලංකාවේ කුරුඳු වලට තියෙන ඉල්ලුම අද වෙනකොට අඩු වෙන්නේ. එම හේතුව හින්දාම තමයි අපි තීරණය කළේ මේ වගේ වැඩසටහන් මාලාවක් කරා පිරිසිදු කුරුඳු නිෂ්පාදනය කරන්නේ කොහොමද? පිරිසිදු කුරුඳු නිෂ්පාදනයේදී අපි සලකා බැලිය යුතු කාරණා මොනවද? අපි නිෂ්පාදනය කරන කුරුඳු වලට තත්ත්ව සහතිකයක් ලබා ගන්නේ කොහොමද? අපේ කර්මාන්ත ශාලාව පිරිසිදු කුරුඳු නිෂ්පාදනය කරන ස්ථානයක් බවට පත් කරන්නේ කොහොමද කියන මේ වගේ කාරණා පිළිබඳ ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න. අපි මුලින්ම අපේ ආයතනය ගැන කියනවා නම් අපි ජේසිලෝන් සිනමන් පුද්ගලික සමාගම ISO 22018 තත්ත්ව සහතිකය යටතේ කුරුඳු නිෂ්පාදනය කරන ආයතනය. අපේ ආයතනය නිෂ්පාදනය කරන කුරුඳු වල සෞඛ්‍ය ආරක්ෂිත බව, පිරිසිදු බව නිසාම ලෝකේ ඕනම තැනකට පිරිසිදු කුරුඳු කියන ලේබල් එක යටතේ කුරුඳු අපනයනය කිරීමේ හැකියාව අපිට ලැබිලා තියෙනවා. අපි සතුව තියෙන මේ දැනුම අපි මේ ශාස්ත්‍රයේදී මුහුණ පාලා තියෙන ගැටලු එක්ක අපි ලබාගත් දැනුම අලුතින් මේ ශාස්ත්‍රයට පිවිසෙන ව්‍යවසායකින්ට ලබා දීම තමයි අපේ වැඩසටහනේ අරමුණ වෙලා තියෙන්නේ. මේ වැඩසටහනේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා සෞඛ්‍ය ආරක්ෂිත කුරුඳු නිෂ්පාදනය කරන්නේ කොහොමද? මේ සෞඛ්‍ය ආරක්ෂිත කුරුඳු සඳහා තත්ත්ව සහතිකයක් ලබා ගන්නේ කොහොමද? මේ තත්ත්ව සහතික සපයන ආයතන මොනවද? මේ තත්ත්ව සහතික ලබා ගැනීමට උපදේශකත්වයේ සපයන ආයතන මොනවද? මේ වගේ ගොඩාක් කරුණු පිළිබඳ ඉදිරි වැඩසටහන් වලදී අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අද වැඩසටහනේදී අපි සලකා බලන ප්‍රධාන කාරණාවන් කීපයක් තමයි කුරුඳු නිෂ්පාදනයන්ගේ ගුණාත්මක භාවය පවත්වාගත යුත්තේ ඇයි කියන කාරණේ. ඒ වගේම කුරුඳු නිෂ්පාදනයන්ගේ ගුණාත්මක භාවය පවත්වාගන්නේ කෙසේද කියන කාරණේ. ඊළඟ කාරණාව තමයි කුරුඳු නිෂ්පාදනයන්ගේ ගුණාත්මක භාවය පවත්වා ගැනීම සඳහා අප විසින් කළ යුත්තේ මොනවද කියන කාරණේ. පළවෙනියට බැලුවොත් අපි කුරුඳු නිෂ්පාදනයන්ගේ ගුණාත්මක භාවය පවත්වාගත යුත්තේ ඇයි කියන දේ. කුරුඳු කියන්නේ ආහාරය. අපි ආහාරයට ගන්න ඕනම දෙයක් පාරිභෝගිකයෙක් අතරපත් කරනවා නම් අපි අනිවාර්යයෙන්ම එහි පිරිසිදු බව, සෞඛ්‍ය ආරක්ෂිත බව පිළිබඳ සැලකිලිමත් විය යුතුමයි. මොකද අපි නිෂ්පාදනය කරන දේ පාරිභෝගිකයා යම් ගැටලුවකටපත් වුණොත් එතනදී අපේ නිෂ්පාදනයන්ට
ඒ වගේම පාරිභෝගිකයන්ට ලොකු ගැටලුව ප්‍රමාණයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඊළඟ කාරණාව තමයි ලෝක වෙළඳපොලේ මේ වෙන විට පිරිසිදු කුරුඳු වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. අපිට සිද්ධ වෙන ඒ නිසා පිරිසිදුව සෞඛ්‍ය ආරක්ෂිතව කුරුඳු නිෂ්පාදනය කරලා ලෝක වෙළඳපොලට ඉදිරිපත් කරන්න. ඊළඟ කාරණාව විදිහට බැලුවොත් කුරුඳු වල ගුණාත්මකභාවය පවත්වා ගන්නේ කෙසේද කියන දේ අපි කුරුඳු පැලේ හිටවන තැන ඉඳලා අපි කුරුඳු ශේෂ්ත්‍රය නඩත්තු කිරීම, කුරුඳු කැපීම, කුරුඳු කූරු නිෂ්පාදනය කිරීම, ඊට අමතරව කුරුඳු වල අගය එකතු කිරීමේ නිෂ්පාදනය සිදු කිරීම කියන මේ හැම අදියරකදීම අපිට සිද්ධ වෙනවා පිරිසිදු බව, සෞඛ්‍ය ආරක්ෂිත බව පවත්වාගෙන යන්න. ඊළඟ කාරණාව විදිහට බැලුවොත් කුරුඳු වල ගුණාත්මක බව පවත්වාගෙන යාමට අප විසින් කළ යුත්තේ මොනවද කියන දේ කුරුඳු වල ගුණාත්මක බව පවත්වාගෙන යාමට අපි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම කොයිතරම් පාවිච්චි කළත්, කොයිතරම් හොඳට අපි කුරුඳු හැදුවත් පාරිභෝගිකයා විසින් ඒක පිළිගන්න එකක් නැහැ. අපිට ඒක ඔප්පු කරගන්න බැරි නම් අපිට සිද්ධ වෙනවා ඒ නිසා අපි පිරිසිදු කුරුඳු නිෂ්පාදනය කළා කියන දෙයට සහතිකයක්, එහෙම නැත්නම් තත්ත්ව සහතිකයක්, එහෙම නැත්නම් ක්වොලිටි සර්ටිෆිකේට් එකක් අපේ නිෂ්පාදනය සඳහා ලබා ගන්න. එම තත්ත්ව සහතික සපයන ආයතන, රාජ්‍ය ආයතන සහ පුද්ගලික ආයතන කියන ආයතන රාශියක් ශ්‍රී ලංකාවේ තියෙනවා. ඒ ආයතන හරහා අපිට පුළුවන් අපේ නිෂ්පාදනයන්ට ඒ අදාළ තත්ත්ව සහතිකයක් ලබා ගන්න. ඒ තත්ත්ව සහතිකය සමග අපි අපේ නිෂ්පාදනයන් වෙළඳපොළට ඉදිරිපත් කිරීම තුලින් අපිට පුළුවන් පාරිභෝගිකයන්ගේ විශ්වාසය දිනා ගන්න. සහ පාරිභෝගිකය ඒ තුලින් අපිට පුළුවන් හොඳ නිෂ්පාදනයක් පාරිභෝගිකයාට ලබා දීමට. එසේනම් ඉදිරි වැඩසටහනදී අපි බලාපොරොත්තු වෙනවා කුරුඳු වල ගුණාත්මක භාවය පවත්වා ගන්නේ කෙසේද? කුරුඳු සඳහා අපි තත්ත්ව සහතිකයක් ලබා ගන්නේ කෙසේද? පිරිසිදු නිෂ්පාදනයක් සිදු කිරීම සඳහා අපේ කර්මාන්ත ශාලාව, එහෙම නැත්නම් අපේ ආයතනයේ සකසා ගන්නේ කෙසේද කියන කරුණු කාරණා පිළිබඳ විද්‍යාත්මක හා තාක්ෂණික කරුණු ඔබත් එක්ක බෙදා හදා ගන්න. එසේනම් මේ වගේම වැඩසටහනක් තුළින් යලිත් ඔබ හමු වීමේ බලාපොරොත්තු වෙන මම ඔබ සබ ගන්නවා. මම ජේ සිලෝන් සිනමන් සමග ගියාන් අතපත්. ආයුබෝවන්.